දිඹුලා කල ගිරිසිරස තම පාමුලින් විහිදී යන පුළුල් නිම්නේ දෙස මහත් ඕනෑකමින් බලා සිටි දියුණු ශිෂ්ටාචාරයක නටබුන් මතින් නැගී සිටින ඓතිහාසික පොළොන්නරු පුරවරය අරුණෝදේ සිහින් මිහිදුම් කව මතුව දිස්වන මායාකාරී දසුන් පෙලක් මෙනි එකී දසුන් පෙල තුල 13 වන සියවසේ කාලිංග මාග ආක්‍රමණයෙන් පසු ඇද වැටුණ මහා පුරවරයෙක් නටබුන් සටහනක් සිටිතුවන් පෙරකුම් සයුර ඉවුර වැළඳ කොඳුරන යටකියාවේ තතු මිටියාවතට තවමත් උදෑසන එළඹ නැත එක නිල්ලට පැතිර ගිය කෙත්‍යායද රාත්‍රියේ වැළඳගත් දිගු නිතාවෙන් අත්මිදී නැති බවක් පෙනේ අහස උසට නැගි කිරිසිරසක් සාමාන්‍යයෙන් තම පාමුල මිටියාවත දෙස ලෙන්ගතු බැලුම් නොහෙළයි කඳු මුදුනකට නැගි ඇතැම් මිනිසුන්ද එසේය ඔව්හු තමන් පැමිණි දුෂ්කර ගමන් මග දෙසද ඒ ගමනේදී තමන් හා ගැවසුණු අවශේෂ මිනිසුන් ගැනද දැකීමක් නොකරයි එහෙත් ඇතැම් විරල මිනිසුන් එසේ නොවේ කොහේ සිට ආවේදයි ඔහු යා යුත්තේ කොහේටදයි ඔහු දනි වැකන්ද වෙල් ඉපනැල්ලේ ගියත් වක්කඩහුරු ඔහුගේ දෙපා මේ රළු පරළු පොළවේ කඩුකත්වය හොඳින් හඳුනයි ලබෙන්දි අසල්වැසි ගොවියකු කුඹුරේ සිට එන ගමනේදී ආගිය තොරතුරු සේම විවිධ කෘෂි ගැටලු සහ පෞද්ගලික තොරතුරුද මේ ඇමති ඥාතියට පවසන්නේ අතිශය ලෙන්ගතු ස්වරේනි ප්‍රභු ආරක්ෂාව මැද පැමිණියද ඔහුගේ ප්‍රභූමය වූ කලී සහෝදර වැඩිහිටි ඥාතිවරුන්ගේ ලබෙන්දි සෙනෙහසමය ඔහු මෛත්‍රීපාල සිරිසේන නම් ජනනායකයාය පෙරකුම් නරවර දෑතින් තනු කුල තිසි පුරයේ මහසෙන් අක්බු මිරිඳුන් ඉදිකල වාපීදිය ගැඹරේ ජනතා මෙහෙවර උදෙසා කැපවි නෙළුම් මලක් පිපුණේ මාලේ මුවරද විසිරි දස්ස සුවඳයි සතර දිගන්තේ සුවඳයි සතර දිගන්තේ වොල්වෝ රියක සුව පහසු පසුපස අසුනකට වඩා ඔහුට තවමත් ගමීගේක පිල් කඩ සුවබරය රටට ඇමතිවරයෙකු වද ඔහු ගමට තවමත් ගමේ දරුවෙකි ගමේ අම්මලාට ඔවුන්ගේ ආදරණීය ජ්‍යෙෂ්ඨ පුත්‍ර රත්නය ඔහුය රටට වැඩදායි ජාතික තලයේ පුත්කල චරිතයක් වන්නට ඔහු අත්පොත් කියවුවේ ලක්ෂ වෙන ප්‍රාථමික විදුහලේ